පාරට බැස්සම තාමත් රෙස්පෙක්ට් එකක් ගන්න පිකප් එක. මේ තමයි Nissan D21 Hardbody. 1986 ඉඳන් 1997 වෙනකම් නිෂ්පාදනය වුණු Nissan D21 pickup එක ලංකාවේ අදටත් වැඩිපුරම භාවිත වෙන ඕල්ඩ් ස්කූල් පිකප් වලින් එකක්. අද තියෙන සමහර මොඩර්න් පිකප් වලට වඩා මේකේ බොඩි එක ස්ට්‍රෝං කියලා ගොඩක් අය කියනවා. D21 එක පෙට්‍රෝල් සහ ඩීසල් එන්ජින් ඔප්ෂන්ස් එක්ක ආවා. හැබැයි ලංකාවේ වැඩිපුරම ෆේමස් වුණේ ඩීසල් වර්ෂන් එක. විශේෂයෙන් TD27 engine එක රිලයබිලිටි අතින් ගොඩක් හොඳ රෙපියුටේෂන් එකක් ගත්ත එන්ජින් එකක්. මේ පිකප් එක ලක්ෂරි වෙහිකල් එකක් නෙවෙයි. මේක හදලා තියෙන්නේ වැඩ කරන්න. ලෝ එන්ඩ් ටෝක් එක නිසා බර ලෝඩ් එකකත් හොඳ පුලින් පවර් එකක් තියෙනවා. 4x4 models තිබ්බ නිසා ඔෆ් රෝඩ් සයිඩ් එකෙනුත් D21 එකට හොඳ ඩිමාන්ඩ් එකක් තිබුණා. මඩ, කඳු, රෆ් රෝඩ්ස් වලදී මේකේ කේපබිලිටි එක අදටත් කතා කරන දෙයක්. ඉන්ටීරියර් එක බලද්දි නම් මොඩර්න් වෙහිකල්ස් වගේ ලක්ෂරි ෆීල් එකක් නෑ. Plastic dashboard, simple meter cluster, basic seats. හැබැයි ඩියුරබිලිටි නම් උපරිමයි. ස්පෙයා පාර්ට්ස් හොයාගන්න තාම ලොකු අමාරුවක් නෑ. ලක්ෂරි එකෙන් නෙවෙයි, වැඩෙන් තමන්ගේ නම හදාගත්ත පිකප් එකක්. Nissan D21 hard body.